දන්නවද අද අපි හදන්න යන්නේ මොනවද කියලා? අතීතයේ අපි පැරන්නම් කෑම මේසෙට අරපු රසම රස බත් එක. ඒ දවස්වල අද වගේ එක එක જાතිය බත් තිබුණේ නැහැ. නමුත් අපේ අයත් රසට හදාගත්ත බත් වර්ග දෙක තුනක් තිබුණා. හැබැයි ඒ එකකටවත් විස රසකාරක දාලා හදාගත්ත ඒවා නෙවෙයි. එදා හදාගත්ත මේ බත් එකත් එක්ක කැමති මස් වර්ගයක් දෙකක්. පරිප්පු කිරි දාලා හින්දලා. බෝංචි අල තෙලට වම්බොටු මෝජු සිංහල අච්චාරු මාළු මිරිසට රස මාළු මිරිස් ව්‍යංජනයක් පපඩම් තව දෙයක් ඔය හැම දෙයක්ම අතරේ විශේෂයෙන් දකුණේ අය කාගත්ත පොල් පිඟානකුත් කෑම මේසෙට අරින්න අමතක කළේ නෑ. කොහොම වුණත් මේ බත් එක කිසිම ව්‍යංජනයක් නැති වුණත් කන්න පුළුවන්. එහෙනම් අපි යමු බත් එක හදන්න. වීඩියෝ එකට ලයික් පාරක් දාගෙන සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකට පොඩි ටච් එකක් දාගෙනම අපි යමු එහෙනම් පරණ කාලයේ කුස්සියට. මේ තියෙන්නේ බත් එක හදන්න උවමනා කරන දේවල්. අපි බලමු එකින් එක මොනවද කියලා. ලීස්, ගෝවා, ලුණු, සෝයා සෝස්. මේ සෝයා සෝස් ගෙදර හදාගත්තු ඒවා. සෝයා වලින් හරියට සෝයා සෝස් හදාගන්න හැටි අපි ඉදිරියේදී කතා කරමු. පරිප්පු, එන්සල්, සුදුරු, කැරට්, සුදුලුණු. මේ තියෙන්නේ තම්බලා වේලපු ඉස්සෝ. තම්බලා වේලපු ඉස්සෝ අපිට කඩෙන් ගන්න පුළුවන්. කෑලි මිරිස්, කොටාගත්ත කහ, රම්පේ කරපිංචා, ලුණු කුඩු සහ බෙරිනෝ එන්න පෙසගත්ත බත් එකක්. එහෙනම් අපි බත් එක හදමු. වාජනයක් ලිපේ තියලා පොල් තෙල් දාලා හොඳට රත් වෙන්න අරින්න. පොල් තෙල් හොඳට රත් වුණාට පස්සේ සුදු ලුණු දාන්න. සුදු ලුණු රතු පාට වෙනකන් හොඳට බැඳ ගන්න. සුදු ලුණු ගානට බැදුනයින් පස්සේ පරිප්පු ටික දාගන්න. පරිප්පු ක්‍රිස්පි වෙන්න බැඳුනට පස්සේ රම්ප කරපිංච දාගන්න. ඊට පස්සේ අපි සූදුරු ටික දාගමු. ඔන්න දැන් අපි තම්බල වේලපු ඉස්සෝ ටික දාලා හොඳට බෙදගමු. එන්සල්, soya sauce, කෑලි මිරිස්,
ඊළඟට ලීස්, ලූණු, ගෝවා, ලුණු කුඩු, කැරට්, අන්තිමේට බත් ටික දාලා හොඳින් කලවම් කරගමු. ඔන්න දැන් අපි බත් එක හදලා ඉවරයි.